on the count, count down to three, please cut the ribbon. Ready? 3, 2, 1. හොඳයි හොඳයි ප්‍රිය හිතවතුනි, ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ නායකයන් තෝරාපත් කර ගැනීම සඳහා ප්‍රාදේශීය මට්ටමින් පළාත් මට්ටමින් එකී නොකී සියලු මට්ටම් වලින් පවත්වනු ලබන මහා සංගීත පුටු තරගයයි මේ තරගයේ කොන්දේසි කලින් වගේම තමයි. එහෙනම් අපි පටන් ගමු. 1, 2. මෙන්න තවත් තරග ප්‍රතිඵලය. මෙම වටේ අවසන් වනවත් සමගම ප්‍රදේශ රැසක විදුලිය ලබා දීම සඳහා සිටුවා තිබූ කොන්ක්‍රීට් කණු වලවල් පිටින් අතුරු දහන් වී තිබෙනවා. හොඳයි, මේලක තරග වටේ ආරම්භ කිරීමට මත්තෙන් අපි අනුව පුංචි විරාමයකට, විරමෙන් පසුව නැවතත් තරගය සජීවීව බලාපොරොත්තු වන්න. මහතා ආසනයක් හිමිකර නොගතහොත් වෙඩි තබා ගන්නවා යයි පැවසූ බටුවිට කංකානම්ගේ සිමියෝන් මහතා මීට සුළු මොහොතකට පෙර අවහප්‍රාප්ත වී තිබෙනවා. මාට ලබා දී ඇති බලෙන්! මාට ලබා දී ඇති බලෙන්! ෆෝන් එක චාර්ජ් කරන්න! ෆෝන් එක චාර්ජ් කරන්න! ෆෝන් එක චාර්ජ් කරන්න! ඇයි ඇයි අපිට විනෝද වෙන්න බැරි? ඇයි අපිට විනෝද වෙන්න බැරි? මිනිස්සු අපි විනෝද වෙනකොට එක එක කතා කියනවා. ඊළඟ තරගවට පටන් ගමු. 1, 2, 3. කොච්චි කොටන් නංරල හමි දෙනවද එළුවා, කොච්චර කෙටුවත් ඔට නං නොදෙනෙමි එළුවා, කැලේ දුවන් නංරල හමි දෙනවද එළුවා, කොච්චර දිව්වත් ඔට නං නොදෙනෙමි එළුවා. එළුවට කන්න දුන්නේ අපි, කන්න දෙන්නට තනකොළද ඔය අපිනේ. අමාරුවද කවලා ගැන්න අර චීනෙන් ගෙනම කොලේ වලවපු තනකොළ නේද? තනකොළ තියෙන්නේ කාලා මැරෙන්න. ඇයි චීනේ තනකොළ වැවෙන්නේ නැද්ද? මේ තමුන්නාස ඉඳ ගන්නවද? මේ තමුන් කවුද මට ඉඳ ගන්න කියන්නේ? ගෑයා කට් කට් කට්. ඕව කරන්නද මෙතෙන්ට ආවේ? ඇයි ගස්ලබු ගෙඩි අට කරන් කරනෝ? මේ බලන්න මලි, මේ මට මැරෙව දම්මල හූ කිව්වා ඈ. බලන්න අපි හැදියාව, අපි එමු හූ කියනවද? ආයගමු ආයගමු ආයගමු. බලන්න මල්ලි, උඹලත් එක්ක බෑනේ මේක කරන්න. ලස්සන්න වැඩේ වන්ට එකගේ ආවනේ බං. උඹලා කෑවනේ උදේ පාන්දර ඉඳන් මහන්සි ඉන්න මේකට. බෑනේ කරන්න. හා හා, දෙපැත්තට දෙපැත්තට ස්ටෑන්ඩ් බයි ඇක්ෂන්. Bye.
තව එක්කෙනෙක්නම් ඉන්නවා. චන්ද කඩන්න දාගන්න මැට්ටෝ. එහෙම කොහොමෙයි චන්ද කඩන්න? අපි පොලිස් ආරක්ෂාව දාලා දාන්න පුළුවන් හැම ආරක්ෂාවක්ම දාලා තමයි චන්ද පෙට්ටි කඩන්නේ. තැන රව්බට ඉඳ ගෙන ඉඳ හිට එබිකම් කර කර ලේන් සුහංගන්න ළමයි එක් රොක් වෙන්නා රවුම වටේ යන විට කවිපද කියවෙන්නා කොපර කොපර පිපිඤ්ඤා පස බැලුවොත් දිසාඤ්ඤා මොර මල් පිපුණු රෑට කජු කුහුලන් ඉදුණු දාට තැනි මොර මල් පිපුණු රෑට කජු කුහුලන් ඉදුණු දාට උන්ති අපේ සිත් තුල සතුටක් මතු වෙන්නා එවන් අසිරි සිරි දුටු සිත් කිනෙන් පිරෙන්නා. මනාපයක් නැතිව තමයි මල් අතැරෙන්නේ අනේ දේ